අරන් ආව සුපුරුදු විදිහට අද අප්ඩේට් එක ආවනේ. අප්ඩේට් එක සැපද? අප්ඩේට් එක සැපද? කට්ටිය කියන්නේ අප්ඩේට් එක කරපු අය අප්ඩේට් එකෙන් පස්සේ කස්ටම් එහෙම ගැහුවද? කස්ටම් එහෙම කොහොමද? කැපත් නෑ නේද? අප්ඩේට් එකෙන් පස්සේ බඩු හරිද? අඩෝ අප්ඩේට් එකෙන් පස්සේ කස්ටම් ගන්න බෑ ඔයි. අඩෝ මං කස්ටම් හැදුවා හරිද? මේ ඒක මගේ මං හදපු එකේ අවුලක්ද දන්නේ නෑ. පොඩ්ඩක් අහලා බලමු මේ මේකා මේ බ්ලොක් කරගෙන ඉන්න හැම තිස්සේම පිස්සෙක් බං මූ. මේ අප්ඩේට් එකෙන් පස්සේ මචං කොහොම හරි කස්ටම් ගැහුවා මේ අන්ලිමිටඩ් ඇමෝ තිබ්බට මේ වෝල් අන්ලිමිටඩ් නෑ. හැබැයි ඒක ඒ වෙලාවෙට බග් එකක්ද දන්නේ නිකන් නිකන් ගහලා බලමු නිකන් ගහලා බලමු 1 vs 2 එකක් දාමු නිකන්. පලයන් යන්න. අපි පලයන්. පාස්වර්ඩ් එක 2500 දාලා බලමු. කොහොම හරි පජා ආ කේම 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 1 1v1 නෑ 1v1 නෑ කේමයක් මේ වරෙන් උඹ පරලොව යවන්න අප්ඩේට් එකේදී අඩෝ මං මේ කලින් පොඩ්ඩක් ප්ලේ කරා ඔය නෑ කිව්වට. හරි. දැන් මේ අන්ලිමිටඩ් ඇමෝ නේ දාලා තියෙන්නේ. හරි මේක අන්ලිමිටඩ් ඇමෝ. අන්ලිමිටඩ් ඇමෝ. හරි. දැන් වෝල් ගත්ත තුනක්. හරිද? වෝල් තුනක් ගත්තා. වුඩ් පෙකර් එකක් ගත්තා මේ. ඇමෝ අන්ලිමිටඩ් මේ. ඕ 24යි. අර 24 අඩු වුණේ නෑ. ඇමෝ අන්ලිමිටඩ්. ඇමෝ මොනවද? අන්ලිමිටඩ්. මේ දැන් වෝල් වෝල් නෑ. දැක්කනේ. දැන් CS වල වෝල් නෑ. ඇමෝ අන්ලිමිටඩ් වුණාට වෝල් අන්ලිමිටඩ් නෑ. දැන් අරු හිතන් ඉන්නේ ආ දැන් ඒක වෝල් ඌ දැන් ගැම්මට අනේ ඌ ගැම්මට වෝල් ගහන්නේ නෑ බං. අඩෝ අඩෝ උඹ ඉවරයි දැන්. ආ ඌ එක වෝල් එක අරන් තියෙන්නේ මෝඩෙන් ඌ. පිස්සු වැඩේ කේමක්. මම ලීඩර් මචං හරිද? මම ලීඩර්. ආ නෑ දැන් ලීඩර් නෙමෙයි මම මෙම්බර්. හරි සෝරි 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 සෝරි. ඔයා ලීඩර් ඔයා ලීඩර්. දැක්කනේ දැන් ඕන් කස්ටම් ඕන් අලුත් ත්‍රෙඩ් එක කරලා තියෙන වැඩ. ඕන්න වැඩේ. හරි. ඕන්න ඕවා තමා මචං අලුත් අප්ඩේට් එකෙන් කරලා තියෙන සුපිරිතම වැඩ. හරි. අලුත් අප්ඩේට් එකෙන් මම දැකපු පළවෙනිම හොඳම දේ ඔන්න ඕක. දැන් අර වෝල් ගහ ගම්බිත්ති ගහන මූසලයොට ඕන් කරලා තියෙන හොඳම වැඩේ. හරියට හරි. හරි මූසලයා උඹ මේ මේ ඕන් කරපිය මයික් එක නැත්තම් පලයන්. ඔව් කවුද? මේ පොඩි බැල්ලිට කිව්වේ. අප්ඩේට් එක දැම්මා විතරයි. මොකද්ද වෙලා දැන් කස්ටම් මැච් වල වෝල් අන්ලිමිටඩ් නේ. මේ තෝ මයි මේක අයින් කරපිය. අය කවුද ඉන්නේ?